ලොව ප්‍රධාන වරායන් හරිත වරායන් බවට පත්වීමත් සමගයි කොළඹ වරායද හරිත වරායක් බවට පරිවර්තනය කිරීමට රජය තීරණය කර ඇත්තේ. මේ සම්බන්ධයෙන් සාකච්ඡාවක් වරායේ නාවික හා ගුවන් සේවා අමාත්‍යාංශයේදී පැවැත්වුණා. චීනයේ ෂැංහයි නාගරික ප්‍රවාහන කොමිසමේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වොන් ෂියාවෝ ජී මහතා ඇතුළු එරට නියෝජිත පිරිසක් දීටෙක් වුණා. නාවික භාණ්ඩ හා බහලුම් ප්‍රති අපනයනය කිරීම සඳහා කොළඹ වරායේ වැඩි වශයෙන් පරිහරණය කිරීමටද මෙහිදී එකඟතාව පළ වී තිබෙනවා.